දන්නවනේ එදා තිබුණු 69 ලක්ෂෙත් නෑ. එදා තිබුණු ඒ මේ ප්‍රතිශතයත් නැහැ. ඕගොල්ලෝ ජෝක් කරපු 103 දෛවයේ සරදම ඕගොල්ලෝ 2 2.5 කොට ඇවිල්ලා තියෙනවා. මුළු හම්බන්තොට රාජපක්ෂලා මම නිකන් හොයලා බැලුවා. මහින්ද රාජපක්ෂ මහත්තයා ඍජුව උදව් කරපු පවුල් වල ඍජු එක තනි මිනිහෙක් විදිහට ගත්තොත් මිනිස්සු 50,000ක් විතර ඉන්නවා. ඒ කියන්නේ පවුලක් නෙවෙයි එක මිනිහෙක් විදිහට. රස්සා 30,000ක් විතර දීලා තියෙනවා. ඈ ටෙන්ඩර් දීපුවා, ෂෙඩ් දීපුවා, බාර් දීපුවා, ඈ මොන තරම් තියෙනවද කරපු මොනවද රාජපක්ෂ කරන්න බැරි තරම්. මුළු ජනාධිපතිවරණයෙන්ම හම්බුනේ ඡන්ද 26,000යි හම්බන්තොට දිස්ත්‍රික්කේ. ඒ 26,000 ඒ විදිහටම හම්බුණා මහා මැතිවරණයෙන්. ඒකෙන් 16,000යි මේ ඉන්න ඩීවී චානකට හම්බුනේ. ඒ කියන්නේ අර නාමල්ට හම්බෙච්ච ඡන්ද කොට ඒක ඒ විදිහටම තමයි හම්බුනේ. ලක්ෂ ගණන් ඡන්ද ගත්ත අපේක්ෂක. අපේ මේ විශේෂ හම්බන්තොට ගැන කතා කරනවා, අනිත් අය ගැන කතා කරනවා.